സുഖദരസഖ്യ പ്രാർത്ഥനാകരണമാണ്. അത് ഇതാ അലുത്ത വേടപിലിവലാക്ക് ഏ ഇതെന്ന് പുളുവാൻ അതേ ഏ ദെൻ അലുത്ത വേടപിലിവലാക്ക് ഹോൾ പന്തി പടാൻ ഗണ്ണോ ഹോൾ പന്തി പടാൻ ഗണ്ണി തമായി അപ്പുത അലുത്ത വേടപിലിവല കാണുന്നു എതുകൊണ്ട് ഇസ്ലാം കേയാന നമ്മൾ അതി കഥാ കരണ ബലാ പോറുത്തെ ഇതാ നോട്ടക ദീല ഉഗന്നന്നെ മൊഹദ എ ടു ഇസ്ല എമന്താ മൂലേ ഇന്ദല സിലബസ് എകമ ഉഗന്നന്നെ തമായി അത മെയിൻമ അത മൊഹദ ഗ്രാത ദവസെ ഉഗന്നന്നെയ കൊറല ദിന ബലന്നെ ദവസെ ഇമ ദവസെ ഉഗന്നന്നെ ബഹ പുതേ അത മെന്ന മേ ടിക കഥാ കരണമ പലവീന ദേ തമായി ഹരി പലവീന ദേ തമായി सिलेबस के अपने इगना करने दिए ना पदासे इगना करने दिए ने मोना मादे अपने मोना मादे पहाड़न करने मोना कोहवा मादे पहाड़न दिक्कत हो रहा है अन्य एक तरह का आया नहीं वाहू भी नहीं आया वो ना लगे थे मोल पांच दिए का मैं तो आन दिलास बिसिकी में पागे भी चलने का पता नहीं होगा वहाँ क्या ना पाठ्ता वैध करते पलामी बटेरी एक ही बात करता है। देखा था ना ये पेपर है देखने कोहो मदर लिया ना पेपर एक दिए कोहो मदर एनसीक्यू पेपर एक दिए कोहो मदर ये पेपर देखा था अभी हार्डन कराने मोना मदर तोरे का ना प्रश्न मोना मदर आता हरी ना प्रश्न मोना मदर विभाग के टांग हाना प्रश्न कोहो मदर ये वाला उत्तर लिया मैंने देखा तुम्हें नहीं डाबी कहाँ करने नो हाँ मैं मेरी कथा बता करूँ दुलाम आरण का पंडित जी ने मंदान नवा बेहतर का हाल इन्हें हमारे इन्हें मात बेहतर का हाल इतनी यानि नवा इतनी छुट्टा ये मतलब हाल क्या हम माम पे नहीं नहीं ऊपर पे नहीं नहीं क्या साथी कर दबस तुनाक और फ्री पांति अब दाम एक रहे तो क्या ना छुट्टा किन्� अभी का काम करना माँ कोहबद अभी पार्टन कराने क्या ने कैटी सा कहाँ ना कहाँ करने कोहबद सब्जेक्ट के तो बिना से सब्जेक्ट के तो कोहबद कैसा रहा कहाँ करने मेरे का काम करना माँ मेरे का मेन काम करते के त्याग करने तो मैं उठाना मुझे इनमें त्याग किया ना और गुड़ाक तो मैं मतलब एक मंडा साने को भी नसर किया तो दे हमारा मैसेज करके तो ना हमारे रिप्लाई करके आने में डेरी होना ये तो अलग ये तो मैं अलग बेवू आए थे खाने का आपको आसन ही पे बड़ा क्या हालत है बच्चे हमें करो रिप्लाई कराने कमरे में ऐसा हमारे ऐसा हमारे नहीं तो बच्चे हम ये दिनों आते क्या हैं मैं इधर वो फोन लैप यूज़ करने को आलम की ना आलू डाला अगर है तो तमाई मामा हादर हुआ मैं भी ना पढ़ता मामा हादर थी है ना एमसीक्यू प्रश्न हार दाग एमसीक्यू प्रश्न थी ना हार दाग केटी प्रश्न थी ना ना वास्तविक प्रश्न क्या नहीं केटी प्रश्न थी ना मैं कुते दाह ऐतर में दाह पर हादर मैंने यहाँ पे सिलेबस से केम है तो वह हाथ से का ना कावे अरे अभी बड़ा खराब कर दाह पके दिए नॉन ना मां पुत्र इतनी गाना अनुमान है दिया तो मैं दाह ऐसा नहीं करता सच्ची गाना सिलेबस के असर मुल्ला नया कवर करना हद रहती है इन्हें हमारे घर में बहुत तुनाक दिए ना काम एक दिन हम थोड़ी बड़ी दिक्कत दिए ना खराब अरे मैं कर रहा हूँ दे वाला हेल्प किया ना है ही मतलब हमने क्लास नहीं अरे मेरा हमारे तरफ वाला है मोहम्मद आना सत्य के दबास पहाड़ को आया तो पांडी कला प्री पांडी है सत्य के दबास देखा उत्तरा रूप देखा वेरे मकरा होल पांडी वाले पांडी देखा वेरे मकरा करना हुआ एक हद देखा मगे जीवित है मगे उन्हें लैप्पे का ही फोन ने का हिस्सा है मास तुम्हारे की तरह क्या देखा था इंसान ऐसे के बड़ी बड़ी आउट एक तरह से वैसे करेगा ना वो इरवान से डैडी ओल्ड हुए हमारे एक आता राग नहीं करेगा ना पुत्र पता उड़ो में इनका कोंटे कहला भी नहीं लगा इन बात से इनका कोंटे बैलेंस दूर आ सके इनका ऐसे मारा
පාඩම ඉගෙනනවා ආයදා කරන්ට් එක දීපු දවසේ ඒ පාඩම තමයි පිටුවා කියන්නේ එක කොළයක් තියා නැගෙන දෙපැත්තක් පැටි දෙකක් එක කොළයක් පැටි දෙකක් නැත්නම් එක කොළයක් තියා ගන්න නෝට් එක ලියන්න ඒ නෝට් එක ගෲප් එක දාන්න මම එදා උගන්න බැරි නෝට් එක දෙන්න බැරි වුණා කරන්ට් එක දීපු නිසා අද ඉතින් එහා පාඩම උගන්නගෙන යන්නේ එතකොට ඔයාලා නෝට් එක ගෲප් එකට දානවා එතකොට ඔයාලා දෙන්න ලියා ගන්න පුළුවන් ඉන්න කොළ දෙකක් තියා නොමිලේ කොලප්පන පන්තිය දිගටම තියෙන පොල් පන්ති පටන් ගත්තා රැයට තමයි ඉන්නේ ඒකින් ඉගෙන ගන්න මේක කරන්නේ මට කිසිම දෙයක් අවශ්‍ය වෙන්නේ නැහැ හේතුව තමයි පුතේ මම බලාගෙන ඉන්නවා හැම ගුරුවරයෙක්ම ප්‍රී පන්ති පටන් ගත්තා ඉතින් අපිට ආසනීප වුණා මම ඒත් මගේ ඉන්න ළමයි ටික පුළුවන් විදිහට උගන්වගෙන ගියා පුළුවන් විදිහට උන් අඩුවක් කළේ නැහැ දැන් තත් ඉන්න උන් ටික ළමයි දැන් සේ ක්ලාසන්නේ ඉතින් අපි හැමදාම රැයට පන්ති දෙන්නේ ඉතින් ඒ වාර මට හිතුණා දැන් ඔන්ලයින් එකේ ටික ටික අඩු වෙලා ආය තරගේ නැති වෙලා ආය වැරදිච්ච ළමයි ඉන්නේ උන් ටික ගොඩ දා ගන්න ඕනේ පන්සල් ගෙවා ගන්න බැරි ඇයි උන්ට මට පුළුවන් විදිහට හෙල්ප් එක කරන්න මොකද YouTube channel එක දිවේ මම කොවිඩ් දෙන්න කලින් නොමිලු ගන්න හිතා දවස් 3ක් දෙන්නම් දවස් 3ක් දාලා පාඩම් ටික කරලා දෙනවා මුල ඉඳලා ඒක අද තමයි දෙවැනි දවසේ මුල්ම දවසේ කරන්ට් එක ගියා ඒක ගැන හිතන්න එපා එතකොට ඉගෙන ගන්න කොහොමද ඉගෙන ගන්න කොහොමද කියන එක ගැන කියනකොට මම ඔයාලා ඉන්නවා නම් මේ එක අපි දැනගන්න ඕනේ පුතේ අපි කොහොමද දේශපාලන විද්‍යාව વિશે මේ විශ්වවිද්‍යාල කලේ හැම විෂයකටම ඒකම දාගන්න ඒකක් දාගන්න අපි කොහොමද නෝට් හොයාගන්නේ නෝට් කියලා කියන්නේ මම පුතේ මෙහෙම පත හැලි ගොඩක් ගොඩ ගන්න එකද එහෙනම් අපිට බැහැ නෝට් කියන්නේ පුතේ නෝට් ගොඩක් අරගෙන කියවන එක පාඩම් කරන එක නෙවෙයි බන්ද එකම හැල අරගෙන කරන කියන එක නෙවෙයි තමයි අපිට හරිම නෝට් එක හදාගන්න පුතේ හරිම නෝට් එක හදාගන්න නෙමෙයි අපිට හරිම නෝට් එක හදාගන්න පළවෙනියට අපිට ගන්න වෙන මොකද්ද ගුරුවක්වද ගුරුවත්වත අපිට ඕනේ. දැන් ගොඩාක් ළමයි හිතාගෙන ඉන්න හම්බට උරු ගුරුවත්වත ගන්න පුළුවන් පිටිපිට. ඔව් ඔව් මම ගෲප් එක දාන්න මම ටියුට් එක දාන්න. හරි ගුරුවත්වත දාන්න. එතකොට ගුරුවත්වත තියෙන කාටද ගුරුවරයාට ළමයාටද? ගුරුවරයා. ආ මේක මුදේ මේ ශිෂ්‍යත්වත නෙමෙයි. ගොඩක් අය වැරදියට හිතාගෙන ඉන්න. හරි හදන්න එපා හදන්නේ කොළු දෙක හරියට හදන්න. ගුරු කියලා දෙන්නේ නැහැ. මොකද ළමයි 300ක් ඉද්දි MCQ পেපර් එකක් අපි සාකච්ඡා කරනවා. ළමයි 300ම චෙක් එක ඕන. ලංකාවේ ළමයි. ගුරුවරුන්ගේ ළමයි නැත්නම් ඉන්නේ. පොලිටිකල් ගන්න ගුරුවරට කියලා මේක ඉන්නේ. බොරු කියන්න පුළුවන්. හැ බොරු කියන්න කැචර් ඩොන් කරලා අපි කියන්නේ MCQ পেපර් සාකච්ඡා කරනවා. එහෙනම් ගුරුවරුන්ට දෙන්නේ ගුරුවරයන් තමයි. එහෙනම් ගුරුවරයන්ට නම් දෙන්නේ මේකේ තියෙන ෂෝට් නෝට් එකක් වගේ දෙයක්. ගුරුවරයා දැනගන්න ඕනි අදාළ කරුණු ටික එකතු කරලා උගන්වන්න. ළමයි හිතනවා මයි දන්න ගොඩක් අය හිතනවා පුතේ ගුරුවක් පුතේ ගන්නවා මම. නෑනේ වරදිනවා ළමයා. කොහොමද වරදිනවා කියන්නේ වැරදිච්ච තැන කියන්නේ. වැරදිච්ච තැන. ආයෙ උදාහරණ එක්ක දෙන්නේ. පුතේ 2019 ඕකනේ අපේ නවී නියු සිලබස් එකේ ඉස්සරහම පේපටි මට කරනා 19 2019 ආනම දේශපාලනය සමාජ භාවිතයේ විමසන්න දේශපාලනය සමාජ භාවිතයේ විමසන්න තම පාඩමට ආවේ මේ ටික කතා කරන්න පිළිබලකට එනේ කතා කරගෙන තමයි පාඩමට එන්නේ හරි පේපර් හැදෙන විදිහ වැඩි කියන දේශපාලනය සමාජ භාවිතයේ විමසන්න උදේ අපි බලමු ගුරුවක් පුතේ කොහෙද මෙයාගෙන තිබ්බේ කියලා. අද කතා කරමු. කොතෙන්ද? තියෙනවා දේශපාලනයේ අනුකමක්ද කියලා ප්‍රශ්නයක්. දේශපාලනයේ අනුකමක්ද කියලා මයි දරුව ප්‍රශ්නයක් තියෙනවා. මේ ප්‍රශ්නේ ප්‍රධාන කොටස් දෙකකට බෙදන්න පුළුවන්. අපි කියන ගැඹුරු අර්ථ දෙකයි. එහෙම නේ කරගත්තේ? මොකද? ගැඹුරු අර්ථ දෙකයි. එකක් තමයි මොකද? දේශපාලනය රාජ්‍ය හා ආණ්ඩුකරණය පිළිබඳ එංග වෙන සංකල්පයක් තාම උගන්වන්නේ කියලා දැන් මේ වැරදෙන පොයින්ට්. වැරදෙන පොයින්ට් හදාගන්න දු කොච්චර දගලුවත් වැඩක් නැහැ ඒකයි. පළවෙනි කොටස දේශපාලනය රාජ්‍ය සහ ආණ්ඩුකරණය පිළිබඳ එංග වෙන සංකල්පයක්.
දෙක දේශපාලනයේ මොකද්ද පුරවැසියන් සහභාගී වෙන සමාජ භාවිතයක් විසඳන්න තිබුණා. පොයින්ට් එක අහුණා කොහෙද? දේශපාලනයේ මෙතන දිනා පුරවැසියන් සහභාගී වෙන සමාජ භාවිතයක්. හරි. ඔන්න විභාගේ ප්‍රශ්නෙට ගන්න පුළුවන් තව එක පොයින්ට් එක. දෙවෙනි පොයින්ට් එක කොහෙද තියෙන්නේ බලන්න. තව පොයින්ට් තියෙනවද කියලා අපි බලමු. නිව් සිලබස් සමූහයක් අපි. තව දෙනක් ගන්න පුළුවන්. අද කතා කරන මේ ප්‍රශ්නේ. එතකොට මේ දේශපාලන අධ්‍යයනයේ පැතිකඩ. මෙතේ පැතිකඩ පහයි. මොනවාද? දේශපාලන ආයතන, දේශපාලන භාවිත, ආණ්ඩුකරණය, දේශපාලන චර්යාව, දේශපාලන මතය. මෙතන තියෙනවා මොකද? දේශපාලන ආයතන, දේශපාලන භාවිත. මොකද දේශපාලන භාවිත මානේ පුරවැසිය තමයි පුතේ භාවිත කරන්නේ. ඔන්න පොයින්ට් එක. විභාගයට හරුවා ප්‍රශ්නය ලකුණු 20ක ප්‍රශ්නය ලියපු ළමයි ඉන්නවද මම දන්නේ ලකුණු 20ක ප්‍රශ්නයක් හෙවුලු. පුතේ ලියපු ළමයි ඉන්නව නෙවෙයි. විද්‍යාපාලකින් භාගින් භාගයක් වෙයි ඌ හිතුවා අර ගුරුවරයෙක් පොතේනා මෙන්න මේ වගේ අපි කියමු ගුරුවරයෙක් මේ කියන නිකන් මේක නෑ නිකන් මේක ගුරුවරයෙක් පොත කියලා හිතන්න මේක ගුරුවරයෙක් පොතනා මේක මේ වගේ පොඩි දැල්ලක් නෝට් එක ළමයි හිතුවා හරි දෙන්නම් ජම්බු කියලා පුතේ ලිව්වා ජම්බු හම්බුණා හැබැයි කාටද හම්බුනේ ලියපු අය ඇයි ලකුණු 20කට ලිව්වේ මෙන්න මේ වගේ චුට්ටි ටික ඇයි වැරදුනේ? වැරදෙන හේතුව තමයි ළමයා හිතන විදිහේ මේ ටික ලිව්වම නැති කියලා. එහෙනම් පුතේ ගුරුවරයෙක් පොතේ ලිව්වේ නෙවෙයි. අපි ඉගෙන ගන්න ඕනේ ගුරුවරයෙක් පොත සමග මොකද? මාපින් ස්කීම් එක. ඒක මා කියන ගුරුවරයෙකුට දෙන්නේ. අන්න ඒක. දැන් අහන්න පුළුවන් සර් මේක මා කියනවා නේ නෑ. පුතේ මා කියන්නේ. මම කැම්පස් එකේ තර්ඩ් ඉයර් දී ඉන්සල් පන්ති පටන් ගන්න. පළවෙනි අවුරුද්දේ ළමයි දෙන්නයි දෙන්නා සර් තුන්දෙනයි දෙන්නේ කැම්පස්. දෙවෙනි පාර 18යි 10යි කැම්පස්. තුන්වෙනි පාර කිව්වා. ළමයි 47ක් ගියා 24ක් කැම්පස් 7ක් විතර පිටා. හැම පාරම මාගේ මාගේ කැම්පස් ගියා. හේතුව කියලා දෙන්නේ. අර හේතුව ඉන්නවනම් ගුරුවරයා කරගන්න මේ දෙයියන් මේකයි. හරියට කරපන් මම කැමති ඉච්චා. ඉතින් හේතුව තමයි මගේ උත්තරේ දෙන ගුරුවරයා පොතේවත් තියෙනවා. මේන්නේ මොනක්ද තියන්නේ මාකින් ස්කීම් 2000 ඉඳලා 2020 වෙනකම් මාකින් ස්කීම් එක තියෙනවා කරලා තියෙනවා ඒකෙන් තමයි උත්තර හදලා තියෙන්නේ දැන් හිතුවා පර්ම සිලබස් නෝ පර්ම සිලබස් ටික අයින් කරලා නිව් සිලබස් ටික අරගෙන ඉන්නේ ඇයි මුදේ අපි A level ඉගෙන ගත්තේ මම පර්ම සිලබස් කැම්පස් එකේ ඉගෙන ගත්තේ පේරාදෙණිය කැම්පස් එකේ අපි ඉගෙන ගත්තේ නිව් සිලබස් අපි තමයි නිව් සිලබස් එක ඉගෙන ගත්ත පළවෙනි බැච් එක අපි ගලින් ආපු අය එතකොට තමයි මේ මෙන්න එහෙනම් නිව් සිලබස් එහෙනම් පුතේ මම උගන්වන උත්තර වරදින් නැති වෙන්න හේතුව තමයි ගුරුවරයෙක් පොතක් තියෙනවා ඊට අමතරව මාකින් එක තමයි පිටේ මේන් වෙන්නේ දැන් මට කියන්න ගුරුවරයෙක් පොතේ තියෙන ටික විතරක් මම ඇත්ත කොහොම කරගන්න ගුරුවරයෙක් පොතේ තියෙන ටික විතරක් මයි දරුවෝ අපිට ලියලා ඇති වෙයිද මේ ගේම කොට දාගන්න දැන් ඔයාලට තේරෙන්නේ නැණා අපි කරන්න ඕනේ ගුරුවරයෙක් පොත විතරක් නෙවෙයි මාකින්ගේ උත්තර දෙකක් කරගෙන යන්න එක. නැතුවත් වෙන්නේ එලස් තහරනේ මේ විදේශපාලන සමාජ භාවිතය මේ ප්‍රශ්නෙට උන දෙය තමයි ඔයාලට වෙන්නේ. හරි නේද? මදිස්ස හරි. උත්තරේ මදි කියලා කියන්නේ. හරි. දැන් තේරුණානේ. මෙච්චර දවසක් හිටියද පුතේ ගුරුවරයෙක් පොත විතරක් බලන්න ඕනේ කියලා හිතාගෙන ඉන්නේ. වැරදිනේ බෑස. හරි. එහෙනම් දැන් අපි මොකද කරන්න ඕනේ? අපි උත්තරේ හදා ගන්න ඕනේ. මෙතනින් එහාට ගිහිල්ලා නේ. මෙතනින් එහාට ගිහිල්ලා අපි උත්තරේ හදා ගන්න. එහෙනම් අපි මම ඔයාලට මේ උගන්වන චැටකඩ කොප්පර ගන්නවා. මම ඔයාලට මේ උගන්වන හැම උත්තරයක්ම හදලා තියෙන මෙහෙම පුතේ මේක තමයි පළවෙනිම දේ යා. උඹ පන්තිවල පළයා. පෙපමා කියන ගුරුවරේ මම ඒක කියනවා. සර් පෙපමා කියන්න නේ. ඔව් පුතේ මම යන්නේ. මම කැම්පස් එකකින් අවුට් වෙලා ටියුෂන් පන්ති පටන් ගත්තේ දැන් තමයි ඉස්කෝලේකට ගිහිල්ලා ඒක ජාතික පාසලක් කළා සන්තෝෂයි ඉතින් ජාතික පාසලේ ගුරුවරයෙක් බඩපත් වුණා දැන් මේ පොඩි කාලේ මම තාම යූටි එකේ හද හැබැයි මමද තියාගන්නේ ගේම ගහලා තින්නේ චූටිද පොඩිද වැඩක් නැහැනේ වැඩේ හරියට කරනවා මුදේ පේපර් මාකින් යන ගුරුවරයාට දෙන මාකින් එකම මම ෆොටෝකෝපියක් ගන්නවා මගේ සර් පේපර් මාකින් යන ඉතින් මම මේක ෆොටෝකෝපියක් අරගෙන ඒක බලලා උත්තරේ හදනවා. ඇයි දැන් මම ෆොටෝකෝපියක් ගත්තාම අපුරු වෙනස් වෙනවද?
අපේ උත්තරයක් පාඩම් කරන්න ඕනේ හැමෝටම තියෙන ප්‍රශ්න. මම මෙතෙන්ද නම් පේපර් එකේ විදිය පස්සේ කියන්නේ. හරි මොකද හදිස්සි වැඩි හරි ඉන්නවා. ඔය නම් පේපර් එකේ හැදෙන විදිය නේද? පාඩම් ටික බෙදෙන විදිය නේද කියන්නේ. හරි. ඒක තේරුම් ගන්න. හරි ඒක ගන්න. ගැටුම් වලට උත්තර ලියන ළමයි. කියලා අපි මේක කතා කරලා මගේ පන්තියේ. එයාලා හැරෙ. මම ලිසි බලන් ඉන්නේ නේ. ඉබන්ද उत्तर එන්නකො ප්‍රශ්නයක් ගන්න පුතේ රාජ්‍ය කියන ප්‍රශ්නේ ගන්න රාජ්‍ය විභාගෙට මීට කලින් අහලා තියෙනවද නැද්ද අහලා තියෙනවා දරුවෝ රාජ්‍ය කියන විභාගෙට අහලා තියෙනවා ඔන්න පුළුවන් මේක උත්තර ලියන්න නේද මාකින් ස්කීම් එකේ උත්තරේ ගන්න පුළුවන් ඕ මාකින් කියේ උත්තරේ අරගෙනම රාජ්‍යට උත්තර ලියන්න පුළුවන් अमेरिका ප්‍රජාතන්ත්‍රික ආණ්ඩුක්‍රමයේ ලක්ෂණ මොනවාද? ව්‍යවස්ථා. මට වුණා 23 වෙනම ළමයි ඉන්නවා නම් තරහ අවසර උන්ටද වෙන්නේ. මේ තාපතික පවු විභාග 21 ළමයි. මට තේරෙනවා යාළුවා. ගොඩක් අයට සබ්ජෙක්ට් එක අවුල්. ඒ නිසා මේවා කියලා දෙන්නේ. නැත්නම් මගේ පන්තියේ උත්තර විතරයි කියලා දෙන්නේ. තමයි කතා. මම දවසක දවස් සතියක දවස් 4ක් අපි ප්‍රශ්න වල උත්තර දෙවනවා ටයිල් දීලා කැමරා ඔන් කරලා ඒ උත්තර බලද්දි මට දුක හිතෙනවා අලුතෙන් අබු ළමයිගේ උත්තර කෝල් අරගෙන කියලා දුන්නා ඒ ඉන්න කියලා දුන්නා ඉන්න 23 ළමයි චුට්ටක් ඉන්න මේ විනාඩි එක්ක තුන ඉවරයි නේද කියලා දෙන්න මම යනවා නැත්නම් යාට වාර දිනවා කවුරුනේ වැරදුනාට පස්සේ කියන වැඩක් නැහැ හරි එහෙනම් මේ ඔක්කොම මාකින් ස්කීම් වල තියෙන උත්තර මාකින් වල උත්තරේ කි උතේ මේ පාඩම ගැටුම් රාජ්‍ය ප්‍රතිපත්ති අන්තර්ජාතික දේශපාලන තිර ශ්‍රී ලංකාව සහ ලෝකය ශ්‍රී ලංකාව සහ ලෝකය මේ ප්‍රශ්න මාකින් වල තියෙනවද සර් ගැටුම් තිබ්බා ඕක තිබ්බා පරණ සිලබස් එකේ තිබ්බේ මොනවද ගැටුම්ගේ ගැටුම් ත්‍රිකෝණය හඳුන්වනවා මතකයි නා සන්දර්භය ආකල්ප චෞර්‍ය ඉතින් අවසරෙස් තියනද නෑ අවසරෙස් උදේ ඔහන් ගැටුම් සමහර ඉහන් ගැටුම් කියනවා ඔබලත් නැහැ. උදේ ගැටුම් වල පරසිරුසිගේ ප්‍රධාන විය. ඉන්සලිස්ගේ සයිඩ් කරා. ඔබට පැහැදිලි. උදේ මේ බලන්න. ඔයා ගැටුම් උත්තරේ තෝරගා ඔයා ගුරුවරුන් මුදේ තියෙනක තියෙනවා. හරි. දැන් බලන්නකෝ ඉස්සර පිටවල දේශපාලනේ සමාජ භාවිතියක් තියෙනවා. උදේ සමාජ භාවිතියක් කියන උත්තරේ ගුරුවරුන් මුදේ තිබුණ ටික වාදී අකුරු විශ්තර. මාකින් ස්කීම් එකේ අලුතෙන් ටික එකතු කළා මේ. දැන් මේ ලකුණු 20ක් ගන්න ගුරුවක් පොතේ ලියපු ළමයි ටික ගුරුවක් පොතේ තිබුණු කරුණු ලියපු ළමයි ටික මයි පොතේ ලකුණු හම් වෙන්නේ 6ක් විතරයි. ඌ හිතාගෙන දුන්නා ගේම සුපිරි පරි ඉදිරි වෙන්න. ඉතින් ඉදිරි තමයි. ඉතින් මුදේ මෙයාට මෙතන වැරදුනා ගුරුවක් පොතේ තිබුණු ටික ලියලා මාකින් එකෙන් අලුත් කරුණු ටිකක් එකතු කරා.
ගැටුම් ලියනවා කියන ළමයිගේ මම අහනවා උදේ විභාගෙට ගැටුම් අහලා තිනවද නිවස ඉලපස්සේ යනද තාම අහලා නැහැ උඹ ගුරුවරපතේගේ ලියනවා මාර්කින් ස්කීම් එකෙන් අලුත් කරුණු එකතු කරනවා මේ 2019 දේශපාලන සමාජවාදීයක් ඉස්සෙලිවා වගේම උඹට මෙතනදී වරදිනවා මම කියන්න ඕනේ දැන් ඔයා කියන්නේ ඔබ ගැටුම් නිව් සිලබස් එකේ වෙනස් කරා නම් ගුරු අපතේ තියෙන ටික මදි නම් ඔයාට තව තොරතුරු ගන්න මාකින් ඉක්කුත් නැතිනම් ඔයා ගුරු අපතේ තියෙන නිව් විතරක් කියලා හොත් එහෙම උනොත් ගැටුම් ලිව්වම හරියද දැන් මං ආසයි හන්න ගැටුම් ලියනවා කියපු කතියගේ ආ ගැටුම් ලියනවා නේද එතන ලියනවා දැන් කල්පනා කරන්න හරි නෑ හොඳට හරි හරි මම අහන්නේ ගැටුම් ලියනවාද කියලා මට ඒක උත්තර දෙන්න ඕනේ නෑ හා දැන් දෙනවා නේ හරි මේ බලන්න උදේ ඒක තමයි උඹට කියලා දෙන්නම් කිව්වේ කොහොමද පාඩම් ටික තෝරගන්නේ කියලා කොහොමද මොනවද අපි කියන්න ඕනි පාඩම් අද කියලා පාඩම් උගන්වලා නැගගෙන ඉබට බෝලිං එකක් අපගේ ආවෝ කියලා දෙන්න අපි ලොකුට එම් එකක් දාගෙන ඉන්නේ හරිද දැසනේ චිත්තක එහිඳ හරි උදේ මේක කියලා දෙන්න මේ මේ බොම් විදිහට පාඩම් කරන්න එපා බන්දරුව එහෙමවත් වාලා දිනවා උදේ තව එකක් වන්දන් කියන උදාහරණ අරගෙන බලන්න කිසි මම්මලතන්තල ඉන්නා ඉන්නවා කිසි අවුලක් නැහැ හරි අය බලලා කියන්නේ හරි ඔයාලට ඕන නම් 2019 මාකින් ස්කීම් එක දාන්න ඒක දාන්න ගෲප් එකට නැති අය මුලින්ම දාපු ගෲප් එකට ඇඩ් වෙන්න ඒක දාන්න 2019 මාකින් ස්කීම් එකේ PDF එක ගුරු අපත මගේ පළමු ටියුට් එක විෂය නිර්දේශය ඔය සියල්ලම ඒකට දාන්න ඒක නෝට් එකකුත් තියෙන හැබැයි මේ දේවල් ඒක නෑ මේ දේවල් දැනගෙන ඉන්න හරි එතකොට එහෙනම් අපි දැනගන්න ඕනි පේපර් එක හැදෙන විදිහට පාඩම් කරන්න. ඒ පේපර් එකට අදාළ ලියන උත්තර පැත්තටම ලියන්න. එහෙම නැතිනම් ඔබ බලන්න. ඒ හින්දා මම දැන් යනවා පාඩමට. මේක කියලා දෙන්න. පාඩම කියලා දීලා ඒ අතරමැදි ඔයාලට මේක කියලා දෙන්න. කොහොමද ප්‍රශ්න ටික කැඩෙන්නේ? කොහොමද මේක අපි හදාගන්නේ කොහොමද මේක කර පාඩම් ගන්න කොහොමද MCQ ටික ගොඩ දාගන්නේ කියලා රෙකෝඩ් නැහැ ඔය හැදින්නේ දැරිගෙන ඉන්නවා නා සියවුල බලන්න වස්තුවේ මේක තමයි එහෙනම් දාගන්න හරි අපේ පාඩම අපි ඉස්සරහම කතා කරලා දේශපාලනය යන කොමක්ද කියලා මම ස්ක්‍රීන්ෂොට් එකක් දෙනවා ඔයාලට देशपालन विद्या මුලින්ම කතා කරමු මොකද දේශපාලන විද්‍යාව කියන්නේ කුමක්ද කියන එක. එතකොට මගේ දරුවෝ අපි දේශපාලන විද්‍යාව කියන්නේ මොකක්ද කියලා කතා කරාම අපිට ඒකට තමයි ඔයාලා උත්තර ලියාගන්න මම කිව්වා පිටු දෙකක් තියාගන්න. අයිති දෙකයි පිටු දෙකක් අනිවාර්යයෙන්ම තියාගන්න. ඒකේ වාට උත්තරේ ගෲප් එකට දාන්න. ප්‍රසන්ටේෂන් ස්ටේජ් එකට ප්‍රෙසන්ට් වෙන්න. ඉදරා ප්‍රසන්ටේෂන් එක පේනවා. එතකොට ඒකට ඔයා පොඩි ඉඩක් තියාගන්න පිටු දෙකක් අපි අද කතා කරන්න යනවා මගෙන් උදව් ගෲප් එකට මැසේජ් එකක් දාලා තියන්නේ ගෲප් එකේ මාත් ඉන්නවා මම මැසේජ් එකක් පස්සේ දාන්න. හරි මගෙන් උදව් ඔයාලට කරන්න වෙනද ලංකාවේ ඕනම කෙනෙක්ට උදව් කරනවා ඒක ප්‍රශ්නයක් නැහැ. හරි එනවා. මේ බලන්න. මම චැට් එක පොඩක් ඔප් කරා. මේ බලන්නකෝ. අපි කලින් කතා කරා දේශ
දේශපාලනය කියන්නේ මොකක්ද? ඒක තමයි පළවෙනි ටොපික්. සර් දේශපාලන විද්‍යාව කියන්නේ මොකක්ද? ඒක තමයි පළවෙනි ටොපික්. විනාඩි 5 වෙනකොට කටපාඩම් කරනවා. එනේ තරන් දෙක දෙකුත් නැට කොච්චයක් අල්ලන්නේ. ඔබ දන්නවද කැමරාව තව කොල්ලෙක් විතර අල්ලගෙන ඉන්නවා. ඒක අල්ලගෙන. අපි කරානේ. අද වලක් නැහැ. අද හැදලි විතරයි. අද අපි කතා කරන්න යන්නේ ඒකේ තේමයි ප්‍රශ්නේ. මොකක්ද ප්‍රශ්නේ? දේශපාලනය කියන්නේ මොකක්? දාන්න ටොපික් එක මොකද පුතේ? දේශපාලනය යනු කුමක්ද? මම ටොපික් එක දේශපාලනය යනු කුමක්ද? සරලයි නේ. 23 22 21 ඕන කෙනෙක්ට A to Z මේ දේශපාලනය කියන්නේ මය පුතේ දේශය නැතිනම් රට පාලනය කිරීම. දේශපාලනය කරපද දේශය නැත්නම් රට පාලනය කිරීම. කවුද පුතේ රට පාලනය කරන්නේ? දේශපාලඥය. විතරද පාලකිය විතරද මේක කරන්නේ? ආ ඒක තමයි මෙයාගේ බලන්නේ. අපි බලමු දේශපාලනය ආරම්භ වුණේ කොහෙන්ද? පුතේ රට පාලනය කරන එක ආරම්භ වුණේ අදයි නෙමෙයි මයි දවුමද? මේක ආරම්භ වුණේ ක්‍රිස්තු පූර්ව 450 වසරේ තිබුණ රාජ්‍ය නම ග්‍රීකය. හැබැයි අපි කියන ග්‍රීසිය කියලා අපි ලකතා කරා ටිකක්. පුතේ ක්‍රිස්තු පූර්ව 450 වසරේ රාජ්‍ය තිබුණ මොකද රාජ්‍ය නම? ග්‍රීකය හෙවත් ග්‍රීසිය. අන්නේ ග්‍රීක රාජ්‍ය තුල දේශපාලනය තිබුණා. දේශපාලනය ග්‍රීක රාජ්‍ය. එතන යනවාට ගත්තාම පුතේ ග්‍රීක යුගය, රෝම යුගය, මධ්‍යතන යුගය, නූතන යුගය දේශපාලනේ තිබුණාමයි. හරි. බොහොමයක් තමයි මෙන්න නිව්සිලබස් එකේ කියනවා දේශපාලනය කියන්නේ රට පාලනය කරන එක. ඒ පිළිබඳ ගැඹුරු අර්ථ දෙකයි. මුලතු කියන්නේ ඒ වචන වල ගැඹුරු අර්ථ දෙකයි. අපි සම්මත කරමු. මොකද එහෙනම් දේශපාලනය ගැන බලනකොට මේකේ ප්‍රධාන අදහස් දෙකක් තියෙනවා. රට පාලනය කරන විදිහ පිළිබඳව ප්‍රධාන අදහස් දෙකයි. මොනවාද අදහස් දෙක කියලා බැලුවොත් මම පුතේ පළවෙනි එක තමයි පුතේ රට පාලනයට සම්බන්ධ වෙනවලු. පළවෙනි එක තමයි රට පාලනයට සම්බන්ධ වෙනවලු. දේශපාලනය සඳහා සම්බන්ධ වෙනවා අපි කියනවා. රාජ්‍ය හා ආණ්ඩුකරණය. අදුලේ රාජ්‍ය සහ ආණ්ඩුකරණය. අපි කියනවා රාජ්‍ය සහ ආණ්ඩුකරණය. මුලපද දිනනවා දේශපාලනය යන රාජ්‍ය සහ ආණ්ඩුකරණය පිළිබඳ ඇඟගෙන සංකල්පයක් ලෙස. එහෙම ගන්න නෝට් එකට පාඩම් කරන්න ලේසි කරගන්න. මොකද කියන්නේ දේශපාලනයේ ගැඹුරු අර්ථ දෙකයි. එක රාජ්‍ය සහ ආණ්ඩුකරණය පිළිබඳ එක වෙන සංකල්පයක්. මොකද දේශපාලනයේ ගැඹුරු අර්ථ දෙකයි. කතා කරපම් මගෙත් එක්ක කතා කළොත් පාඩම් ඉවරන කොට කටපාඩම් පාඩම් කරලා මෙහෙවනේ. ඒක ලේසියි. මොකද දේශපාලනය කියන්නේ රාජ්‍ය සහ ආණ්ඩුකරණය පිළිබඳ එක වෙන සංකල්පයක්. राज्य सह आंदुकरण संकल्प्य දෙකමයි දරුවෝ දේශපාලනය අනු පුරවැසියන් සහභාගී වෙන සමාජ භාවිතයක් ඔන්න කොටස් දෙක. කෙටි ප්‍රශ්න වලට අහන්නේ මේවා. දේශපාලනයේ ප්‍රධාන යෙදුම් දෙකකී නම් කරා. ප්‍රබලතම නැහැ මොනවාද බං යෙදුම්? ප්‍රදේශද ඒක කොහොන්නේ? ඒක උන්ද නැහැ ඕන්නේ නැහැ කියලා අහනවා. මුතේ මේ යෙදුම් ගැඹුරු අර්ථ අදහස් කොටස් එකම මඟුලක් කියන්නේ කියලා. මේ වරන්න කොහෙද දේශපාලනයේ ගැඹුරු අර්ථ දෙකයි එක රාජ්‍ය සහ ආණ්ඩුකරණය පිළිබඳව එක වෙන සංකල්පයක් ලෙස දෙක පුරවැසියන් සහභාගී වෙන සමාජ භාවිතයක් ලෙස. හරි. පොතේ අපි ඉස්සරහා බලනවා මෙයා. දේශපාලනය කියන්නේ රාජ්‍ය සහ ආණ්ඩුකරණය පිළිබඳව එක වෙන සංකල්පයක්. ලු. අපි බලමු මෙයා. පොතේ මම යාම කොටස් දෙකකට බෙදෙනවා හොදි. මෙයාම කොටස් දෙකකට බෙදෙනවා. මේක ප්‍රසන්ටේෂන් එක ප්ලේ කරන පිළිවෙල පොඩ්ඩක් හිතන්න එපා. මේ පිළිවෙල වැරදි. පළවෙනි එක තමයි රාජ්‍ය හා ආණ්ඩුකරණය පිළිබඳ ඇඟවැලි සංකල්පයක් ලෙස කියන එක මම ආයෙ කොටස් දෙකකට බෙදනවා. රාජ්‍ය හා රාජ්‍ය පාලනයට සම
සම්බන්ධ කාරණා අධ්‍යයනය කිරීම අද රාජ්‍යමා රාජ්‍යහා රාජ්‍ය පාලනයට සම්බන්ධ කාරණා අධ්‍යයනය කිරීම රාජ්‍යහා රාජ්‍ය පාලනයට සම්බන්ධ කාරණා අධ්‍යයනය කිරීම දෙවනි කරුණ තමයි පුරවැසියන්ගේ කාර්යභාරය හා ක්‍රියාකාරීත්වය පුරවැසියන්ගේ කාර්යභාරය හා ක්‍රියාකාරීත්වය එහෙනම් පුතේ දේශපාලනය කියන එක ප්‍රධාන කොටස් දෙකයි එක රාජ්‍ය සහ ආණ්ඩුකරණය පිළිබඳව වෙන සංකල්පයක් දෙක පුරවැසියන් සහභාගී වන සමාජ භාවිතයක් පුතේ ඒ වගේම ආයතනයේ දේශපාලනය කියන එක يعني අපි කියනවා කොටස් දෙකකට ඒකමයි කොටස් දෙකකට කරනවා රාජ්‍ය සහ ආණ්ඩුකරණය කියන එක නැවත කොටස් දෙකකට බෙදනවා එකක් තමයි රාජ්‍ය හා රාජ්‍ය පාලනය සම්බන්ධ කාරණා අධ්‍යයනය දෙක පුරවැසියන්ගේ කාර්යභාරය හා ක්‍රියාකාරීත්වයක් කියන එක මයදරුවෝ මේකත් ඒ විදිහටම බෙදා ගන්න පුළුවන් උඩ දෙකම අයිඩියා ගන්න තියෙන මේකමයි මොකද රාජ්‍ය හා ආණ්ඩුකරණය පිළිබඳ ඇඟ වෙන සංකල්පය. සරි රාජ්‍ය හා රාජ්‍ය පාලනයට සම්බන්ධ කාරණා ආදී. රාජ්‍ය හා රාජ්‍ය පාලනයට සම්බන්ධ කාරණා ආදී. දෙක පුරවැසියන්ගේ කාර්යභාරය හා පුරවැසියන්ගේ කාර්යභාරය හා ක්‍රියාකාරීත්වය අධ්‍යයනය. මේ ටික ඉස්සලා තේරුම් ගන්න. ඒක පුළුවන්. පාඩම්. පාඩම් ලේසි ය. මේක වෙනවද වාට? ඒක උඩ. හයිද කිව්වද? දැන් හරියට. තේරුම් ගන්න කන්න. ඊට පස්සේ ටික කියලා. ඒසි. මේක හරියට අවුලගෙන පාඩම ඉස්සර. ඉතින් ඒක හරි. අපේ ටොපික් එක දේශපාලනය අනුකමක්ද? දේශපාලනය කියන්නේ සර්වම අර්ථය මොකද මම දරුවෝ? දේශේ පාලනය කිරීම. දේශපාලනය කිරීම කියන්නේ මොකද්ද? රට පාලනය කිරීම. ආරම්භුනේ කොහෙන්ද? උදේ ග්‍රීකයි කොයිතරම් තිබුණේ? ක්‍රිස්තු පූර්ව 4 සහ 500 වසරේමයි උදේ ග්‍රීක රාජ්‍ය පැවතුනේ. හරි. ඒ දේශපාලනය කියන්නේ අදහස් කොටස් නැත්නම් දේශපාලනය කරන ක්‍රම දෙකක්. මොකද්ද? එක රාජ්‍ය හා ආණ්ඩුකරණය කරනවා. තේරුම් ගලින් තමයි පදින දෙන්නා. දෙක පුරවැසියන් සහභාගී වෙනවා. රාජ්‍ය ගැන කතා කරනකොට අපි මොනවද කතා කරන්නේ? මේ රාජ්‍ය කියන එක ඉංග්‍රීසි භාෂාවෙන් හඳුන්වනවා. මොනා කියලාද? පොලිටික්ස් කියලා. පොලිටික්ස් කියලා. ඉංග්‍රීසි භාෂාවෙන් හඳුන්වන්නේ දේශපාලනේ නැත්නම් රාජ්‍ය පාලනේ මොනා කියලාද? පොලිටික්ස් කියලා. ග්‍රීක භාෂාවෙන් හඳුන්වනවා. ග්‍රීක භාෂාවෙන් හඳුන්වනවා. මොනා කියලාද? පොලිටිකෝස් කියලා. පොලිටිකෝස් කියලා. පෞරු රාජ්‍ය තුල හඳුන්වනවා. පෞරු රාජ්‍ය තුල හඳුන්වනවා. පොලිස් කියලා. සපත්තු පොලිස් කියන්නේ. දේශපාලනය ගැන සරි මේ දේශපාලනය රාජ්‍ය සහ ආණ්ඩුකරණය පිළිබඳව එක වෙන සංකල්පයක් ලෙස කියන එක කොටස් දෙකයි. එකක් රාජ්‍ය හා රාජ්‍ය පාලනය සම්බන්ධ කාරණා. දෙක පුරවැසියන්ගේ කාර්යභාරය හා ක්‍රියාකාරීත්වය අධ්‍යයනය. රාජ්‍ය හා රාජ්‍ය පාලනය ගැන කතා කරනකොට සම්බන්ධනේ රාජ්‍ය කියන්නේ මොකක්ද? රාජ්‍ය පාලනය කරනවා කියන්නේ මොකක්ද? උදේ රාජ්‍ය පාලනය කියන්නේ දේශපාලනය. ඒ දේශපාලනය කියන එක ඉංග්‍රීසි භාෂාවෙන් හැදින්වීම නම් කියද පොලිටික්ස් කියලා. ග්‍රීක භාෂාවෙන් හැදින්වීම නම් කියද පොලිටිකෝස් කියලා. පෞර රාජ්‍ය ප්‍රහැදින්වුවා පොලිස් කියලා. උදේ මේක තිබුණේ ඇත්තටම ග්‍රීකයේ විතරද? ග්‍රීක රාජ්‍ය විතරද? නෑ මයි දරුවෝ. මේක තිබුණා පුරාතන ඉන්දියාවේ චීනය කියන රටවල් තුන. කොහෙද තිබුණේ? පුරාතන ඉන්දියාවේ සහ චීනයේ. ඒතොර ග්‍රීකයේ තිබුණ නැද්ද? තිබුණා. ග්‍රීකයේ මේ පෞරු රාජ්‍ය තුල. ග්‍රීකයේ පෞරු රාජ්‍ය තුල දේශපාලනය කියන එක ගැන ගැඹුරින් කතා කළා. ඒ කියන්නේ රාජ්‍ය පාලනය කියන එයාලා කතා කරා මෙතෙන්දි මොනවද? රාජ්‍යයේ ස්වභාවය, රාජ්‍යයේ අරමුණු, රාජ්‍ය පාලන ක්‍රම, රාජ්‍ය හා පුරවැසියා, පාලකයන්ගේ ගතිගුණ හා කුසලතා, ආණ්ඩුකරණ ක්‍රියාවලිය එහෙනම් ග්‍රීක රාජ්‍යයේ දේශපාලනේ තිබිලා හැබැයි ග්‍රීකයේ ඉතරද තිබුණේ? නිව්සීලන්ත කියන ගත්ත එක කලින් ඉගෙන ගත්ත උනා කියද? ග්‍රීකයේ විතරයි. උදේ නිව්සීලන්ත එකේ කියනවා මම දරුවෝ පුරාතන ඉන්දියාවේ සහ චීනයේ තිබුණලු. චින්තක වෙන්නේ එහෙම ඉන්නවා. පිටක් යන්නේ ඉස්සරහට ඕනි දැනදි ගන්නම්. හරි.
එහෙනම් ඔන්න පළවෙනි කැලේ කතා කරලා ඉවරයි. පළවෙනි කැලේ නෝට් එක දෙනවා. නෝට් එක දෙන්න කලින් තව පාරක් කියලා දෙනවා. නෝට් එක දීලා තව පාරක් කියලා. කොලේ හැම ලෑස්ති කරගන්න වැඩේ කරමු. නැවත පාරක් හොඳට කියලා දෙන හදන්න මේ. දේශපාලනයේ අනු කුමක්ද කියලා කතා කළාම ඒකේ සරල අදහස තමයි දේශය පාලනය කිරීම. දේශය පාලනය කිරීම කියන්නේ මයි පුතේ රට පාලනය කරන එක. රට පාලනය කිරීම ආරම්භ වුණේ නම් අපි කියනවා ග්‍රීක රාජ්‍යය කියලා. කොහොමනම් දේශපාලනයේ අර්ථ කීයද? දෙකයි. මොකද බලන්න එක රාජ්‍ය සහ ආයතනීය පිළිබඳයක වෙන සංකල්පයක් ලෙස. දෙක මොකද්ද මයි පුතේ? පුරවැසියන් සහභාගී වන සමාජ භාවිතයක් ලෙස. අපි ඒකෙන් බලමු පළවෙනි එක. මොකද්ද? දේශපාලනයේ අනු රාජ්‍ය සහ ආණ්ඩුකරණය පිළිබඳ එක වෙන සංකල්පයක් කියන එක. පුතේ දේශපාලනය කියන්නේ රාජ්‍යයි ආණ්ඩුවයි කරන දෙයක් නු. ඒ සංකල්පයේ නැවත කොටස් දෙකකට බෙදුවා. එක රාජ්‍ය සහ රාජ්‍ය පාලනයට සම්බන්ධ කාරණා අධ්‍යයනය, දෙක පුරවැසියන්ගේ කාර්යභාරය හා ක්‍රියාකාරීත්වය අධ්‍යයනය. පළවෙනි ටොපික් එක ගැලපෙන්නේ මේකේ පළවෙනි කරුණයි රාජ්‍ය හා රාජ්‍ය පාලන. පුතේ රාජ්‍ය පාලනය කියන එක ඉංග්‍රීසි භාෂාවෙන් හැඳින්වුවා මොනා කියලාද? පොලිටික්ස් කියලා. ග්‍රීක භාෂාවෙන් හැඳින්වුවා මොනා කියලාද? පොලිටිකෝස් කියලා. පවුල් රාජ්‍ය තුල හැඳින්වුවා මොනා කියලාද? පොලිස් කියලා. පුතේ පවුල් රාජ්‍ය තුල අධ්‍යයන කරපු තේමා ටිකක් තිබුණා. මොන තේමා? රාජ්‍ය ස්වභාවය, රාජ්‍ය අරමුණු, රාජ්‍ය පාලන ක්‍රම, රාජ්‍ය හා පුරවැසියා, පාලකයන්ගේ ගතිගුණ හා කුසලතා, ආණ්ඩුකරණ ක්‍රියාවලිය. එහෙනම් පුතේ දේශපාලනය කියන එකට රාජ්‍යය ආණ්ඩුවේ සම්බන්ධ වෙලාද නැද්ද? සම්බන්ධ වෙලා. දෙවැනි එකන කතා කරන්න කලින් මෙයාගේ අපි නෝට් ටික ලියාගෙන ඉමු. නෝට් එකක් ලියාගත්තට පස්සේ ඔයත් තේරුම් ගන්න පුළුවන්. ආයලා එක්කෝ උඹට පාවෙලා උඹ කාන්තාර වැඩේ, නැත්නම් මට පාවෙලා මං කාන්තාර වැඩේ. කෝල් ක්ලාස් එකක් නම් පාඩ විවර වෙද්දී අටපාඩම් වෙලා ඉවරයි. එයි පුතේ වෙන වැඩ කරන්න බෑ. දැන් ඉතින් මම වෙන වැඩ කර කර උනම් ඉගෙන ගත්තොත් පාඩම පාඩම් නැතිලු. ලියාගමු නෝට් පිටුවක්, ඒ කියන්නේ නැත්නම් එක පොලයක් ඉදිරි කරලා ලියන්න. කලින් නෝට් එක ලියන්න ඉඩ දෙලා ඒ නෝට් එක වල ගෲප් එකට දානවා. ඒක ඊට පස්සේ ඔයාලා ලියා ගන්න. ලියන්න. ලියන්න. දේශපාලනය යන්න. දේශපාලනය යන්න. දේශපාලනය යන්න. මම මේකේ මයික් ඔන් කරනවා. ඇහුන්න නැති කවුරු හරි හිටියොත් අහන්න. හැබැයි අර නිතර කට්ටල කෙනෙක් ඉන්නවා නම් අහන්න එපා. ගෲප් එකට දාන්න නෝට් එක. ඒකෙන් ලියාගමු. හරි. මයික් එක ඔන් කරා. ඇහුන්න නැති කෙනෙක් ඉන්නවා. මොකද මං ගාවුත්තේ මේ ලියාගත්ත නෝට් නෑ. නෝට් ලියාගන්න ඕනේ අමුතු. මෙතන ඉන්නේ. ඉඳා හදි. දේශපාලනේ යන්න හඳුනා ගැනීමේදී දේශපාලනේ යන්න හඳුනා ගැනීමේදී මෙහි සරලතම අදහස වන්නේ දේශය පාලනය කිරීමයි. දේශපාලනය යන්න හඳුනා ගැනීමේදී මෙහි සරලතම අදහස වන්නේ දේශය පාලනය කිරීමයි. දේශය පාලනය කිරීමයි. එනම් මේ මයික් මියුට් කරන්න මම ෆෝන් කරලා තියෙන අර සැෂන් එකට අන්න මයික් මියුට් කරලා මම චැට් එක ඔන් කරනවා. එනම් එනම් රට පාලනය කිරීමයි. එනම් රට පාලනය කිරීමයි. එනම් රට පාලනය කිරීමයි. දේශපාලනය නැමැති සංකල්පය දේශපාලනය නැමැති සංකල්පය වෙරි වැඩි දේශපාලනය නැමැති සංකල්පය
මට පේන්නේ කුරු වෙන්න බෑනේ ස්පීඩ් පේපර් අපි ලියන්නවා සතිය දවස් 4ක් දාලා ටයිම් කියලා ඔබ ඒවා ලියන්න ආවොත් එමු ඔබ දුවයි හරි හරි මේක වෙන්නේ නැහැ සරයි අර දැන් මතක නැහැ මම කිව්වොත් දැන් මට එම නෝට් එක ගැන මම නෝට් ලියලා නැහැ. ජීවිතේ එකක්වත් නෝට් ලියපුව නැහැ. අරගෙන ගියා මයික් කවුන්ට් එක ගියන නෝට් එක. හරි දේශපාලනයේ නැති සංකල්පය. දේශපාලනයේ නැති සංකල්පය. ග්‍රීක යුගයෙන් ආරම්භ වූ අතර අද වන විට මෙහි ප්‍රධාන වරහන් දරන ගැඹුරු අර්ථ දෙකක් හඳුනාගත හැක මේ ප්‍රධාන නැත්නම් ගැඹුරු අර්ථ දෙකක් හඳුනාගත හැක ලියන්න එක පුතේ ඔය නෝට් එක ලියද්දි මෙන්න මේ මුල් කැනට දාගෙන ලියන්න මම පාඩම් කරන්න ලේසි වෙනු ගන්නේ දේශපාලනය රාජ්‍ය සහ ආණ්ඩුකරණය පිළිබඳ ඇඟ වෙන සංකල්පයකි දේශපාලනය රාජ්‍ය සහ ආණ්ඩුකරණය පිළිබඳ ඇඟබෙන සංකල්පයකි තන සංකල්පයක් ලෙස කියන්න පුළුවන් දුරත් දෙන දින්නේ එහෙම එමණයි දේශපාලනය රාජ්‍ය සහ ආණ්ඩුකරණය පිළිබඳ ඇඟබෙන සංකල්පයකි දෙක දේශපාලනය පුරවැසියන් සහභාගී වන සමාජ භාවිතයකි उत्तर राज्य आंडुकरणीय पिलीबंद एंगे विनय संकल्प या फिलेस හඳුනා ගැනීමේදී රාජ්‍ය
राज्य आंडुकरण क्रियावलिय आंडुकरण क्रियावलिय हेवत रट पालनय किरीम हरहा हेवत रट पालनय किरीम हरहा हेवत रट पालनय किरीम हरहा देशपालनय नमति कार्य देशपालनय नमति कार्य सिदुवन भव पेन्वा दिय हैक सिदुवन भव पेन्वा दिय हैक ए अनुव සිදුවන බව පෙන්වා දිය හැක එයන්ව රාජ්‍ය සහ ආණ්ඩුකරණය පිළිබඳ රාජ්‍ය සහ ආණ්ඩුකරණය පිළිබඳ විමසා බැලීමේදී විමසා බැලීමේදී एहि प्रधान अदहस देखकी एहि प्रधान अदहस देखकी एहि प्रधान अदहस देखकी යනපතේ එක නැතත් අරුවක් දාලා ලිව්වත් කමක් නැහැ राज्य हा राज्य पालने का संबंध कारणा अध्ययनय राज्य हा राज्य पालने का संबंध कारणा अध्ययनय देख पुरवेस्यांगे कार्यभारय हा पुरवेस्यांगे कार्यभारय हा पुरवेस्यांगे कार्यभारय हा क्रियाकारित्वय अध्ययनय क्रियाकारित्वय अध्ययनय पुरवेस्यांगे कार्यभारय हा क्रियाकारित्वय अध्ययनय ලියන්න ඡේදෙන් ඡේදෙන් ලියන්න රාජ්‍යහා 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 ආණ්ඩුකරණය පිළිබඳ ආණ්ඩුකරණය පිළිබඳ රාජ්‍යහා ආණ්ඩුකරණය පිළිබඳ ඇඟවෙන සංකල්පයක් ලෙස ඇඟවෙන සංකල්පයක් ලෙස රාජ්‍ය හා ආණ්ඩුකරණය පිළිබඳ ඇඟවෙන සංකල්පයක් ලෙස දේශපාලනය හඳුනා ගැනීමේදී රාජ්‍ය පාලනය ඉතා වැදගත් වේ राज्य पालनय इता वेदगत्वे एनी राज्य पालनय एनी राज्य पालनय एनी राज्य पालनय हेवत देश पालनय एनी राज्य पालनय हेवत देश पालनय මගේ දරුවෝ තරු දාලා ලියන්න පහලට තරු දාලා ලියන්න
ඉංග්‍රීසි භාෂාවේ politics. ඉංග්‍රීසි භාෂාවේ politics. අකුරු ඕනිනම් politics. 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 ඉංග්‍රීසි භාෂාවේ politics. ඉංග්‍රීසි භාෂාවේ politics. දෙක ග්‍රීක භාෂාවේ politikos. ග්‍රීක භාෂාවේ politikos. p o l i t i මොකද k o s politikos. p o l i t i k o s politikos. තුමිනි තරුව පෞරු රාජ්‍ය තුල තුමිනි තරුව පෞරු රාජ්‍ය තුල Police. Police. P-O-L-I-S. Police. Right? English bahasa ave politics. Sorry, English bahasa ave politics. Greek bahasa ave politics. How to write it? Police. Kedan yana. Januen hadun wan naka bia. Januen hadun wan naka bia. Januen hadun wan naka bia. යනුවෙන් හඳුන්වන්නට විය හරි ගෲප් එකේ නෝට් එක දාන මෙහෙ නෙට්වර්ක් අවුලක් එන්න විදිහක් නැහැ මොකද අවුලෝ ඇන්ටනා එකක් අහලා තියෙන නිසා ලමේ කාරන් සිංහල සම්මන්ත්‍රණය කියලා උදේ සිංහල සෙමින එකක් අපි දැම්මා සුපිරි චරිතයක් අය සුපිරි පරිත්‍රි හරි ඒ සෙමින එක අපි චුට්ටක් කල් දැම්මා මොකද වැක්සින් එක කාලේ කරකඩ අමාරුද සරණම් කරනවා දෙකෝ චරිත තමයි ඉතින් සිංහලක පොරදා ගන්න සුපිරි චරිතයක් ළමයි දුන්නා කියන ජොලි එක මම දන්න විදිහට ඉතින් මම පොසර් ආය ඒ කියන්නේ මම ඒ අද තිබ්බ උදේ මං කියන්නේ ඒක නම් තමයි අලුවේ ටික අර වැක්සින් එක ගහන්න කිව්ව හින්දා ඒ නිසා ටිකක් අමාරු හින්දා නයිට එහෙම පොඩි පොඩි ප්‍රශ්න තමක් නැහැ මේ අපි ඒක කරමු ඔබ වෙනම සෙමින එකක් දාලා අපි එකක් ප්ලෑන් කරා गोड़ा क्या गुरु චන්නෝනි හැම එකකටම කියා බලන්න ඕනි උගේ තියෙන්නේ මොන ස්ටයිල් එකද ආ ඒකද ලේසි මේකද ලේසි වැදගත් ඒ ස්පීඩ් රිවිෂන් එක මාස 3යි සිලබස් එක මොනවද ලං කරන්නේ ඒ ටු ඉසර් පේපර් උඩ පටන් ගන්නවා වෙනම දිනපතා පේපර් එක සීගු පේපර් රදීලා පියන කරනවා 21 ළමයිට 22 ළමයිගේ රිවිෂන් එක පටන් ගන්නවා සර් මෙතින් කරනවා ඉකොනන සෙට් කරා බෑග් එක පො හැම විෂයයකටම ගුරු කරු සෙට් කරලා දුන්නා හරි ඉකොනන සෙට් කරා හරි සර් කොහෙද ඉන්නේ හා හරි මම ඉතින් ඉන්නා ඉතින් ඔකට හරි ඉන්නේ මම දැන් අපේ මොන කියන්න අපේ පවර් රාජ්‍යතුල පොලිස් ග්‍රීක රාජ්‍යතුල ඉංග්‍රීසි භාෂාවයි පොලිටික්ස් ග්‍රීක භාෂාවයි පොලිටිකස් පවර් රාජ්‍යතුල පොලිස් යන මේ හඳුන්වන්න බැරි भंडार नुगे
ऑनलाइन दिगर में पांच दिन आप देख रहे हैं इनका ऑनलाइन पांच दिन है माँ किसी और अपना ऑनलाइन पांच दिन आप दिन ने बिना पांच दिन आप क्या ना माँ एक अपने डाउन लेने के लिए कर लेने का फ्री एक ही ऑनलाइन है फ्री एक ही ना मैं माँ से तुम्हें एक्साम में पढ़ता अगर ना सा वक्त तीनों यह माइंड अरे एपा मिस्ते हो आते हर लाइन ने हो वाले माँ बोल दा रहा भाई बैग ये ने हो अब पीलिया मिस्ते हो सब्जेक्ट ना අද මීට වඩා හොඳට ඉගෙන ගන්න ඕන. මම අනිත් දවසේ මේක මේක ගන්න හැම කරන්නේ ප්‍රසන්ටේෂන් එකත් එක්ක ලේසි. කොහොමද ෂෝට් නොට් එකක් දෙනවා. ඒක ඔක්කොම 20යි. ඕනේ කෘතමයක්. MCQ paper අපි වැඩ. අපි බං සඳ අඟලවද බලන්න. හැමදාම උත්තරයක් ලියලා ඉතින. බලලා දෙනවා. බොරු කියන්නේ නැහැ. ටිකක් තරක් වෙනවා ඒක. හැබැයි බලලා දෙනවා. ටයිම් එක. අපි MCQ paper එකක් කරන්න දැක්ක වෙබ්සයිට් එකේ වෙනවා බලන්න. फ्री पंक्ति पेपर लेने का किया क्या नहीं कि दिन की उठते नॉनी पेपर खादन नॉनी ये देवल लड़ने फर्स्ट पे का नाम है आप मगर सामान्य खाली माँ से अभी तो सामने के ऊपर दिन हमारे माँ फर्स्ट पे का वाला की पे हम वो मैच करा है भाई उनके कौन से लड़के हैं हम बालर हम मैच कर लोगे वो लड़के ना मूली पे हुआ देना पड़ा नहीं තමහල මෙතනලා හිටස්ස ගෙවන්න තරක් වන්න සොරි කිය. මට ඇත්තටම දැනෙන්න මම කියන්නේ. ෆස්ට් එක ළමයා. සැකන්නේ නෑ. ඉදා දැන බලන කවුරු කියන්නේ. එහෙම වෙනසක් තියෙනවා. අපි හැමෝම මෙල්ලාගෙන. එහෙනම් පළවෙනි තැන ළමයා. මට ඔබ හොඳ රිසර්ච් එකක් දාලා දුන්නොත් ඒක මට සතුටුයි. හාෆ් කඩු තියෙනවා. ඉතින් අපි ගේම ගන්න. මේ පිළියම් කරන්න බෑ. පවුල් රාජ්‍ය තුල යනවා පවුල් රාජ්‍ය තුල අධ්‍යයනය කළ යරෝ පවුරු රාජ්‍ය තුල අධ්‍යයනය කළ තේමා ගණනකි තරු දාලා ලියන්න මෙතන ක්ලාස් එකට එන්නේ කොහොමද කියලා අහන පුතේවා මැසේජ් එකක් දාන්න පස්සේ මේක ඔයාගේ නම්බරේ ඒක ලබුත ක්ලාස් එකට ජොයින් වෙන්න ඕනි කියලා ඔය ඔයා ලොග් පිට් එකේ ඉන්නවා නැත්නම් ওই ගෲප් එකට ඇඩ් වෙන්න ඒ නම්බරේට මැසේජ් එකක් දාන්න 0.0 40 10 873 මුලින් ඉඳලා උගන්වනවා අපි පේපර් ටික ඒක ඔක්කොම සියල්ල කරනවා 0.70 40 10 873 තේමා කරන්නේ එක රාජ්‍ය සභාවය ඔය ගෲප් එකට ඇදෙන්න ඒකට දාන්න එක රාජ්‍ය සභාවය ගෲප් වල ඉන්න අය නේද ඇදෙන්න බා දෙක රාජ්‍ය ආරමුණු රාජ්‍ය සභාවය දෙක රාජ්‍ය ආරමුණු राज्य हा पुरवेसिया पालकयांगे गति गुणहा कुशलता इलेग आंडुकरण क्रियावलिय
විට මෙයනුව බලන විට දේශපාලනයේ යනු රාජ්‍ය හා ආණ්ඩුකරණය හරහා සිදු කරන කාර්යයක් බව හඳුනාගත හැක උදේ වෙනම ඡේදකින් ලියන්න පටන් ගන්න නවත්තුමු මේ උගන්න ඉවර වෙන්නේ මේ විතරයි තියෙන පොඩි කෑමක් හරි චුට්ටක් ඡේදෙන් ලියලා නවත්තුමු ලියන්න මේ ඡේදෙන් දේශපාලනය යන්න ඊට පස්සේ ඊළඟ පාඩම ඉගෙනුවා මේක කියලා දීලාම උගන්නන්න නේද දේශපාලනය යන්න පුරවැසියන් සහභාගී වන සමාජ භාවිතයක් ලෙස දේශපාලනය යන්න පුරවැසියන් සහභාගී වන සමාජ භාවිතයක් ලෙස හඳුනා ගැනීමේදී මෙමගින් අදහස් වන්නේ දේශපාලනයට හෙවත් රාජ්‍ය පාලනයට පුරවැසියන්ද සහභාගී වන බවයි එයනුව මෙම සංකල්පයද තරුවක් දාලා ලියන්න නැත්නම් අංකයක් දාලා කලින් දෙකම ලියන්නේ මේ දෙකම ලියන්නමයි දරුවෝ මෙම සංකල්පයේද රාජ්‍ය හා රාජ්‍ය පාලනයට සම්බන්ධ කාරණා අධ්‍යයනය පුරවැසියන්ගේ කාර්යභාරය හා ක්‍රියාකාරීත්වය අධ්‍යයනය යනුවෙන් හඳුනාගත හැක මෙහිදී පුරවැසියන්ගේ කාර්යභාරය පිළිබඳව විමසා බැලීමේදී Aristotle ගේ
highlight කරලා යන්නේ. highlight කරලා තියාගන්න. ඇරිස්ටෝටල්ගේ සක්‍රීය පුරවැසියා. සක්‍රීය පුරවැසියා. නැමැති සංකල්පය වැදගත් වේ. ඇරිස්ටෝටල් ගේ සක්‍රීය පුරවැසියා නැමැති සංකල්පය වැදගත් වේ. දැක්කනේ දැන් 700 ගණක් ඉන්නේගේ ළමයි දෙක දෙක ගෙදර දුන්නා. ඒ එනවා අර ඌරුවෝ එනවා ළමයි එනවා එක එක වෙනවා. අඩි මේ ඔක්කොම මෙච්චර මේ ගෝක් ගන්න එපා. නම්බර් එක දාන්න මේ නම්බරේට මැසේජ් එකක් දාන්න එකින් ඇඩ් කරන්න. 40යි 10යි 773. ඔයාලට දැනගන්න තියෙන ඕන නම්බර් එක. ඔකට WhatsApp මැසේජ් එකක් දාන්න. හරිද? එතකොට ඔයාලට දැනගන්න පුළුවන්. අපි දැන් පන්තිය ගැන විතරක් කතා කරගෙන වැඩේ කරගෙන යමු. වැඩේ කරන්න නෑ අපි. වැඩේ කරමු. වැඩ දාගන්න තියෙනවා. ඔය නම්බරේට WhatsApp මැසේජ් එකක් දාන්න. ඕනේ නෑ. 2023 වලට පන්තිය දින 2022 රිවිෂන් එක දිනවා. 2021 එකට. අපි කරගෙන යමු පන්තිය දැන් ජොයින් කරලා ගන්න. තව පාඩම් තියෙන්නේ අන්තර්ජාතික දේශපාලනේ. ශ්‍රී ලංකා සමගයේ ඊයේ අන්තර්ජාතික දේශපාලනේ පටන් ගත්ත තව දවසකින් කරායි. ශ්‍රී ලංකා සමගයේ. ඉතින් මුලින් දැන් ආපු ළමයිට සිලබස් එක තුන් වතාවක් වන්දා තුන් වතාවක් එහෙමත් බෑ නම් එක්කෝ මට බෑ නැත්නම් ඔබට බෑ මොකක් හරි තියෙනවා මම බලු කියන තමයි දැක්ක ගොඩක් තියෙනවා ඉතින් ඒක උඹට මේවා පොවලා තියෙන්නේ ආ සිලබස් එක මුලින් ආපු තුන් වතාවක් ගන්න තියෙනවා මේ නම්බරේ දීන්න ආ දැක්ක ආය කියන්න දෙයක් නැහැ නම්බරේ දීන්න හරි මේ ඉන්සා කොහොමද තින්නේ ඉන්දියාව ආය කරන සෙවට එක නෝනි හරි රටමලික කරන්න හිතන් ඉන්නවා පොරොත්තු වෙන්නේ ස්පීඩ් ඩිවිෂන් එකේ ඔක්කොම කරනවා හරි අම්බෝ වේගෙ වැඩි නේ මම මේ චැට් එක බල බල හිටියොත් මට වැඩේ කරන්න බැරි නිසා මම චැට් එක ඔෆ් කර ගන්නවා මොකද ඒ වත් තියෙන ප්‍රශ්න අර විදිහට දාන්න අන්න නේද සීල් රිවිෂන් ගන්න දැන් නන්න හරි නම්බරේ ගන්න ගාන්ට් එක නම් හරි සුරි බලව තියෙන අනිවාර්යම අධ්‍යාපන ආයතන ගන්න බැරිද සර් මේකට අධ්‍යාපන ආයතන ඇයිුතේ ඉතින් අපි කතා කරන්නේ දේශපාලනය කියන්නේ අධ්‍යාපන ආයතනයේ දේශපාලන විද්‍යාව කියන්නේ අපි ඒක ගිය සතියේ වත් කතා කරා පොචා පොචා ගැන ගන්නවා අය මේ ඒ ඇරිස්ටෝටල් ඇති කරනවා ඇකඩමික් ටේටෝ ඇති කරනවා ලයිස් එතනින් බලන්න මේ පුතේන දේශපාලන විද්‍යාව කියනවා දේශපාලනය කියනවා අධ්‍යාපන ආයතන ප්‍රායෝගික තත්ත්වෙට එන්නේ ඔබ හොඳටම අර තේරුම් ගන්න පුළුවන් ඉස්සරහට පාඩමක් කරනවා දේශපාලනය දේශපාලන විද්‍යාවත් වෙනස් කියලා ඉතින් අපි කතා කරලා මුලට කතා කරමු මේ බලන්න මම ආයතන මුලට ඇවිල්ලා මෙතනම කියන්නේ නැහැ දැන් ඉරේ පාඩම උත්තර ගන්න අපේ ටොපික් එක දේශපාලනය යන කුමක්ද ඒක සරලම අදහස දේශීය පාලනය කිරීම ඒ කියන්නේ රට පාලනය කිරීම මෙතනක ආරම්භනේ කොහෙන්ද ග්‍රීක රාජ්‍ය මේ පිළිබඳ අදහස් කීයද දෙකක් එක කට්ටියක් යනවා දේශපාලනය කරන්න කවුද රාජ්‍ය සහ ආණ්ඩු කරන ක්‍රියාවලිය දෙක කට්ටිය කියන නෑ නෑ විකාර කියන බා උත්සහබද වෙන්නේ පුරවැසියන් සහභාගී වෙන සමාජ භාවිතයක් ලෙස මම කියන හරි බං හරි හරි උඹලා ගහගන්න එපා අපි බලමු කවරේ කියලා මම කියනවා දේශපාලනය යන රාජ්‍ය සහ ආණ්ඩු කරන ක්‍රියාවලියක්ද ඔව් ආ ඒක අපි ගන්න පුළුවන් කොහොමද මුද මෙතනමයි ඉඳන් ගන්න මේ දේශපාලනය යන රාජ්‍ය සහ ආණ්ඩු කරන ක්‍රියාවලිය ගැන සංකල්පය ලෙස කියන එක නැවත කොටස් දෙකකට බෙදුවානේ ඒක පළවෙනි එකේ ඉඳන් ගහගෙන නැත කොහොමද කරන්නේ මොකද රාජ්‍ය හා රාජ්‍ය පාලනයට සම්බන්ධ කාරණා අධ්‍යයනය මෙයා තමයි විස්තර කරලා තියෙන්නේ ඒක යාට ඉඳන් ගහගන්න එහෙනම් රාජ්‍ය හා රාජ්‍ය පාලනය ගැන කතා කරනකොට රාජ්‍ය පාලනය ඉංග්‍රීසි භාෂාවේ හැදින්වුවා මොනා කියද? පොලිටික්ස් කියලා. ග්‍රීක භාෂාවේ හැදින්වුවා මොනා කියද? පොලිටිකෝස් කියලා. පෞර රාජ්‍ය තුළ හැදින්වුවා මොනා කියද? පොලිස් කියලා. සම්පත් පොලිසිය කියලා. එහෙනම් මුදේ මේ විදිහට හඳුන්වපු මේ දේශපාලනය පෞර රාජ්‍ය තුළ අධ්‍යයනය කරපු කරුණු ටිකක් තිබුණා. මොනවද? රාජ්‍ය සභාවේ රාජ්‍ය අරමුණු රාජ්‍ය පාලකම රාජ්‍ය හතුරවැසියා පාලකයන්ගේ ප්‍රතිගුණ හා සරතා ආණ්ඩු කරන ක්‍රියාව මේ වගේ තමයි මේ ප්‍රධාන අවබෝධයක් මත අවධානයක් යොමු කරේ. මොකද මේ
විදිහට දේශපාලනය කියන එක අපි බැලුවට ඇත්තටම මේක ග්‍රීකයේ විතරක් නෙවෙයි තියෙන්නේ ඉන්දියාව සහ චීනයේ තියෙනවා. ඒක මම අවසානට ඇඩ් කරනවා. මොකද මේ චින්තකයෝ දෙන්නා ගැන කියන්න ඕනේ. හරි. ඔන්න මෙයා ඉවරයි. ඔබට නම් මෙයාගේ මේ විස්තර කරනකොට වෛරත් අහගත්ත රාජ්‍ය සහ රාජ්‍ය පාලනයේ සම්බන්ධ කාරණා අධ්‍යයනය. දෙවැනිම ඡේදකින් කියනවා දේශපාලනය යනු පුරවැසියන් සහභාගී වෙන සමාජ භාවිතයක් කියලා. මගේ දරුවෝ මෙතන ගන්නේ නැහැ දැන් ගන්නවා. පුරවැසියෝ සහභාගී වෙන සමාජ භාවිතය. මොකද දරුවන්? පුරවැසියෝ කියන්නේ අපි පුරයේහි වාසකු මිනිස්සු ග්‍රීකයේ කියදුනේ. අමන්නේ ඒ කියලා දෙපිට තව දෙනෙක් අහු වෙනවා. මුල්ම දවසේ ආවෙ නැත්තා. කියලා දෙන්නා. පුතේ පුරවැසියන් සහභාගී වෙන සමාජ භාවිතයක් ලෙස හඳුනගන්න කොට පුරවැසිය කොහොමද දේශපාලනයට සම්බන්ධ වුණේ කියලා තමයි කතා කරන්නේ. එහෙනම් දැන් මිනිස්සු කොහොමද සමාජය තුළ මේක භාවිත කරන්නේ? මේ බලන්න. රටේ ඉන්නමනේ පාලකෙක්. මම දේශපාලන පක්ෂ නෑ. මම පක්ෂ වලට කඩේ යන්නේ නෑ. මොකද රටේ ඉන්නවා මොකෙක් හරි පාලකේ. දැන් ඉන්න කෙනාගේ නම අපි කියලා කවුරු පුතේ? ගෝඨාභය රාජ්‍ය පක්ෂ නෙමෙයි මොකද ගෝඨාභය රාජ්‍ය පක්ෂය මම දන්නේ පාලකයෝද නැද්ද දේශපාලන මතවාද වෙලක් නැහැ හැබැයි රට කෑව ඔක්කොම පාලක ඉච්චන පක්ෂ පහට ભેද නැතුව ඒක පිළිගනින් පුතේ හැමෝ ඉදහස ලබා ගත්ත දවසේ ඉඳලා අපි ගැත්ත බවට පත්ද ආවේ මොන පක්ෂෙන්ද වෙලක් නැහැ මට දේශපාලන පක්ෂයක් නැහැ මට ඉන්නේ පුද්ගලයේ හොද පුද්ගලයෙක් කියන මම ඒ පුද්ගලයා ඉන්න පක්ෂේ මම ඉන්නේ තමන පක්ෂ නැහැ මම කඩේ යන්නේ නැහැ කට. හරි. තොර නගමාලේ තම පාන. දැන් ඉන්න පාලකයා මම උදාහරණ ගන්නවා ඉන්න කෙනා තමයි කවුද? ගෝඨාභය රාජපක්ෂ. ගෝඨාභය රාජපක්ෂව මැතිවරණයෙන් පත්කලේ කවුද? පුරවැසියෝ. එහෙනම් පුරවැසියෝ දේශපාලනයෙන් සම්බන්ධ නැද්ද? මේ රාජ්‍යය ආණ්ඩුවයි විතරද රජපාලනය කරන්නේ? පරිදි මොකද කියන්නේ? රාජ්‍ය සහ ආණ්ඩුව තමයි රට පාලනය කරන්නේ. හරි. मटदी අවුරුදු 18 සම්පූර්ණ නැහැ කියලා මම දරුවෝ මේ කපලා දැන් මම ඡන්දේ ඡන්දේ නැහැ බලමු අපි ඔක්කොම දෙමු එකට අනිකර ඡන්ද දෙමුවා එතකොට මේ බලන්න පුරවැසියෝ තමයි මයි පුතේ ඡන්දේ දුන්නේ එහෙනම් පුරවැසියෝ සමාජය තුළ දේශපාලනේ භාවිත කළා කොහොමද මැතිවරණ කරා අව ප්‍රජාතන්ත්‍ර ආදී හරහා මම නෝටේල් දාන්නේ අර දේශපාලනේ සමාජ භාවිත කි කියන උත්තරේට ලියන්න ඕනේ ඒ උත්තරේ වෙනම කතා කරමු එතරම් අහ වෙන එකක් අදා කරලා YouTube එකේ දාලා තියෙනවා බලන්න 46 එකේ ගිහිල්ලා තිය පළවෙනි වීඩියෝ එක. ඔය මගේ නම ගහන්න ඕනේ පොලිටිකල් සයන්ස් කියලා ගහන්න එතකොට මම මේ ෆස්ටකල මේ ඒක තියෙන පොතේ දේශපාලන සමාජ භාවිතය. මාගේ ස්කීම් එක කියවලා කියලා දෙන්නේ. එයි. පොඩක් පුරවලු පුතේ ළමයිට වැරදි දේවල් කියන්නේ. කියන්නේ අපි යම් කිසි දෙයක් දෙනම නම් ළමයට එක හරියට දෙන්න. ඇයි එහෙම කියන්නේ? නැත්නම් ළමයි අසල නැහැ ඔබ. දැන් ළමයා, ලියන ළමයා මේ විභාගේ පරදිනවා. හරිද? දෙමව්පියන් සෙනෙහස තියනවා ඒක වගේ තමයි. මටත් අසලේ කෝරාම මම බලාගෙන හිටිය පැත්තට වඩා චුට්ටක් මොකද වෙන්නේ කියලා. හරි. පුතේ ළමයි ඔකේ දුව. ඔකේ බැලුවා. ඒකයි මම මේව කියලා දෙන්නම්. මෙන්න මොකදවත් නැත්නම් මගේ උන් විතරයි නේද පාට පක්ෂ වේද නැතුව ඔක්කොම මගේ දරුවෝ කියන මේ මත මම මේ කියනවා අතවත් යන එතකොට පුරවැසියන් සහභාගී වෙන සමාජ භාවිතය පුරවැසියෝ කොහොමද සමාජය තුළ භාවිත වෙන්නේ තව ප්‍රජාතන්ත්‍රවාදී වගේ ඉන්න ඍජු දිනා වක් ප්‍රතිරම කතා කරන එක ගෑන ඕන තරම් නෝට් එක ගන්න නෑ මොකද ඒක වෙනම ටොපික් එකක් තියෙන්නේ ඒක කතා කරන්න प्रजातंत्रवादी
එහෙම කිව්වොත් තමයි ඒක දෙදාස් තහනමක් උත්තරේ ඒක අපි වෙනම කතා එතකොට මම කතා කරන්නේ මෙයා මුදේ මෙන්න මේ දේශපාලනීය සමාජ භාවිතයක් ලෙස කියන වචන තේරුම තමයි සමාජය තුළ මිනිස්සු කොහොමද දේශපාලනීය භාවිතා කරන්නේ ඒ සංකල්පයත් ආය අපි කොටස් දෙකකට බෙදුවා එකක් රාජ්‍ය හා රාජ්‍ය පාලනය සම්බන්ධ කාරණා කියන දෙක පුරවැසියන්ගේ කාර්යභාරය හා ප්‍රයත්න පුතේ වයින් ගහගන්න වෙන මේ දෙවැනි එකට පුරවැසියන්ගේ කාර්යභාරය පුරවැසියෝ කරන දේවල් අපි පාලකයාම නැතිවර මේ පක්ක ඌගේ ගාන පාලකයා අපි සම්බන්ධයිනේ තේරෙන්නේ පුරවැසියන් සහභාගී වෙනවා සමාජ භාවිතයේ අපි රටේ පාලකයා පත් කළා පත් කළේ වුණා ඌ කරගෙන ඉඳලා අයියෝ අපි මේ කව පත් කරා නම් කියන්නේ ඌ අතර පාන වෙන ශබ්ද අපි පාලකයා දෙනවා එහෙනම් අපි සම්බන්ධ නැද්ද සම්බන්ධයි පුතේ ඇරිස්ටෝටල් ලියනවා ඇරිස්ටෝටල් ලියන පොත පොතේ නම තමයි ද පොලිටික්ස් අපේ නම පොලිටික්ස් සිංහලෙන් කියොත් එහෙම දේශපාලනය දේශපාලනය පොතේ නම ඉංග්‍රීසියෙන් කියවෙන ද පොලිටික්ස් අතරම වන්න සයිට් එකේ ලියාගන්න අපේ රාජ්‍යය වෙන විසිකරේ දරුවෝ ප්ලේටෝ අපි දැන් කතා කරන්නේ චින්තකයෙක් එයාක් තියෙනවා පොතක් මොකද්ද පොතේ නම සමූහාණ්ඩුව මොකද නම සමූහාණ්ඩුව රිපබ්ලික් රිපබ්ලික් හරි ඉංග්‍රීසියෙන් සිංහලෙන් බාමැදි හරි ද පොලිටික්ස් ඇරිස්ටෝටල් ගේ පොත සමූහාණ්ඩුව ප්ලේටෝ කියන්නේ එතකොට මෙන්න මේ දේශපාලනය කියන පොත හරහා මේක දරන කොට එක දෙන්නේ ප්ලේටෝ කියක වැටෙන්නේ නැහැ අදාළ නැහැ දේශපාලනය කියන පොත හරහා ඇරිස්ටෝටල් කියන සක්‍රීය පුරවැසියෙක් කවුද පුතේ සක්‍රීය පුරවැසියා කියන්නේ මේ රාජ්‍ය භාරණයට සක්‍රීයව සම්බන්ධ වෙන තැනත්තා සක්‍රීය පුරවැසියාලු මොකක් කියන්නේ ඇරිස්ටෝටල් මම මෙතන කියනවා ඇරිස්ටෝටල් කියනවා පුතේ සක්‍රීය පුරවැසියා කියන්නේ කවුද රාජ්‍ය පාලනයට රාජ්‍ය පාලනයට සක්‍රීයව සම්බන්ධ වෙන තැනත්තා සක්‍රීයව සම්බන්ධ වෙන තැනත්තා සක්‍රීය පුරවැසියාගේ සක්‍රීය පුරවැසියාගේ මොකේද කියන්නේ දේශපාලනය කියන පොතේ කවුද කියන්නේ ඇරිස්ටෝටල් මොනවද කියන්නේ අපිට වැඩක් නැහැ වැඩක් තියෙනවා මොකද්ද රාජ්‍ය පාලනයට සක්‍රීයව සම්බන්ධ වෙන තැනත්තා අට්ටිය පුරවැසියාගේ නෙමෙයි කවුද සක්‍රීය පුරවැසියා හරිද කියන්න රාජ්‍ය පාලනයේ සක්‍රීයව සම්බන්ධ වෙන තැනත්තා සක්‍රීය පුරවැසියා මම කියන්නේ රාජ්‍ය පාලනයේ සක්‍රීයව සම්බන්ධ වෙන තැනත්තා සක්‍රීය පුරවැසියා කවුද කියන්නේ මොකද ඩොපොලිටික්ස් කියනවා පුතේ ඇත්තටම මේ දේශපාලනය තිබුණේ ග්‍රීකයේ විතරද ග්‍රීකයේ විතරද පුතේ දේශපාලනය රට පාලනය කිරීම තිබුණේ නැහැ මයි දරුවෝ මේක තිබුණා බං පුරාතන ඉන්දියාවෙත් තිබුණා චීනයේත් තිබුණා කොහෙද තිබුණාද පුරාතන ඉන්දියාවේ සහ චීනයේ ඉන්දියාවේ ඉන්දියා චින්තකේ මේ වදනයන් නම් නම් දීවසේපස එකතු කරපුවා ඉන්දියාවේ හිටපු අචිත්තකේ අපි ඒ චින්තකයන් නම කියන කවුද අපිට වෙලා කවුරුද දන්නවද විෂ්ණුගුප්ත චාණුක්‍ය කෞටිල්‍ය චීනයේ චින්තකයෙක් කියනවා කන්ෆියුසියස් ලියනකොට කොන්ෆියුසියස් ප්‍රනවස්කාරණි කන්ෆියුසියස් උදේ මේ ඉන්දියාවේ හිටියාවුද කෞටිල්‍ය ඔයා පට්ට දඩිත පොඳ එයා තමයි අර සීඔසී ගේම් එක ගන්න ළමයි පගේ බාන තමයි ගේම් එක මම කරා ගියා ඒ වගේ ජීවිතේ හදනවා මාලිගා හදනවා ඒ වගේම හදන්නේ මේ මේ ගෙදර මෙයා කියන සිස්ටම් තමයි මුලින්ම පාට තනිය මේ කන්ෆියුසියස් නැහැ තියෙන්නේ එතකොට අපි දැන් චින්තකයක් හතර දෙනෙක් යනවා මම චින්තකයා මම හරි කවුද චින්තකයෙන් හතර දෙනා කලින්ම කතා කරලා දෙන්නේ කවුද දෙන්නා ප්ලේටෝ එක්කෙනායි දෙක ඇරිස්ටෝටල් එක්කෙනායි
දෙන්නටමත් අමතරව තව දෙන්නෙක් ගත්තා කවුද ඉන්දියාවේ සංචාරී හිටියා කෞටිල්ලිය හා අය කියලා කන්ෆියුසියස් පුතේ ලියනකොට කොන්ෆියුසියස් කියලා ලියන්න ඕනේ ප්‍රනවුන්ස් කරන්නේ කන්ෆියුසියස් කියලා හරි එහෙනම් මෙන්න පුතේ මම එනවා අය පරමෙදෙන්ට දේශපාලනීය සමාජ භාවිතයක් තියෙන එක කොටස් දෙකයි එකක් රාජ්‍ය හා ආණ්ඩුකරණය පිළිබඳව සරි රාජ්‍ය හා රාජ්‍ය පාලනයට සම්බන්ධ කාරණා අධ්‍යයනය දෙක පුරවැසියන් සහභාගී වෙන සමාජ භාවිතයක් ලෙස පුතේ පුරවැසියන් සහභාගී වෙන්නේ කොහොමද කියලා බැලුවොත් එහෙම පුරවැසියන් සම්බන්ධ වෙන ප්‍රමාණය අනුව වැඩියෙන් සම්බන්ධ වෙනවා පොතේ සම්බන්ධ වෙනවා පොතේ වැඩ කරනවා නම් එයා සක්‍රීය පුරවැසියෙක් කියලා අපි කියනවා පොතේ සම්බන්ධ වෙන්නේ නැතිනම් එයාට අපි අප්‍රිය පුරවැසියෙක් කියනවා පුතේ පුරවැසියන් සක්‍රීයද අප්‍රියද කියලා බලන්න පුළුවන් ක්‍රමයේ කිව්වේ කවුද පුතේ ද පොලිටික්ස් නැත්නම් දේශපාලනය කියන පුතේ කවුද මයි පුතේ ඇරිස්ටෝටල් ඇරිස්ටෝටල් කියනවා මයි පුතේ රාජ්‍ය පාලනයට සක්‍රීයව සම්බන්ධ වෙන දැනත්තා සක්‍රීය පුරවැසියා වෙනවා කියලා පුතේ කොහොම වුණත් මේ කරුණු පිළිබඳව මතවාද ගෙනාවේ ප්ලේටෝ ඇරිස්ටෝටල් විතරක් නෙමෙයි පුරාතන ඉන්දියාවේ සහ චීනයේ හිටපු කෞටිල්ලිය සහ කන්ෆියුසියස් කියන අය අදහස් වෙනවා මේ හතර දෙනාම කියන පොදු අදහසක් තියෙනවා ඒක දැන් පාඩම් කරන්නේ නැහැ නෝට් එක දිලා පාඩම් කරන්නේ ඒ තමයි රාජ්‍ය පාලනය පිළිබඳ උපදෙස් දීම රාජ්‍ය පාලනය පිළිබඳ උපදෙස් දීම දේශපාලන විශේෂඥන්ගේ කාර්යය විය යුතුයි කියලා एक नोट टेकर दीला पालन करूं एना मितनी पालन कर गाने दिने में चलाए देशपाल में पुरवेशियन सहभागी में समाज बाविते अपने सहधुरण गाने वाले को पटास देखा एका राज्य हां राज्य पाल ये संबंध कारण आती है देखो पुरवेशियन के कार्य बार रहा प्रयापारित आती है मैं किधर भगाने में नहीं डर पुरवेशियन के कार्य बार रहा प्रयापारित है උදේ පුරවැසිය සම්බන්ධ වන ආකාරය අනුව සක්‍රීය පුරවැසි භාවයක් නිර්මාණය වෙනවා සක්‍රීය හෝ අක්‍රීය පුරවැසි භාවය පිළිබඳව අදහස් ගෙනාවේ ඇරිස්ටෝටල් එයාගේ ද පොලිටික්ස් කියන පොත හරහා එයා මේ පොතේ ජීවිතේ නිර්වචනයක් ගේනවා මොකද නිර්වචනය පාඩම් කරමු නේද රාජ්‍ය පාලනයට සක්‍රීයව සම්බන්ධ වෙන තැනත්තා සක්‍රීය පුරවැසියා වෙනවා මොකද කියන්නේ රාජ්‍ය පාලනයට සක්‍රීයව සම්බන්ධ වෙන තැනත්තා සක්‍රීය පුරවැසියා වෙනවා පුතේ මෙන්න එහෙනම් ඒක අතන්දරේ කිව්වා ඊට පස්සේ මම පුතේ අපි කියනවා මේක දේශපාලනයේ තියෙන පුතේ පුරාතන ඉන්දියාවේ සහ චීනයේ තිබුණා චීතකය හතරක් හිටියා අතර දින අතර පාඩම් කරගමු කීපයක පස්සේ පාඩම් කරමු මොකද්ද ප්ලේටෝ ඇරිස්ටෝටල් කන්ෆියුසියස් කවුද ප්ලේටෝ ඇරිස්ටෝටල් කෞටිල්ලිය කන්ෆියුසියස් මේ නිර්වචනේ නෝට් එකේ දීලාම පාඩම් කරවන්න ඕක තමයි දේශපාලනය සමාජ භාවිතය සරි දේශපාලනය යන්න හඳුනා ගැනීම මන් දැන් අහනවා අද මේ විදිය උත්තරයක් දැන් තේරෙනවද මේක ඔයාලට තේරෙනවා මේ ප්‍රශ්නේ අවුලක් නැහැ සරල කතන්දරයක් තියෙන්නේ දේශපාලනය කියන්නේ මොකක්ද කියලා හැඳින්නුවා දේශපාලනය කරන ක්‍රම දෙකක් ගැන එකක් තමයි රාජ්‍යයි ආණ්ඩුවයි දේශපාලනය කරනවා කියන එක පිරිසක් අනික එක කියන්නේ නෑ පුරවැසියොත් ඒක සහභාගී වෙනවා ඇත්තම බලුට රාජ්‍යයි ආණ්ඩුවයි කරනවා පුරවැසියොත් ඒකට සම්බන්ධ වෙයි සරලයි දැන් මට කියන්න ඕන මේක කියලා විදිහම මේ විදිහට වලට ලේසියෙන් තේරුම් ඉගෙන ගත්තද කියන එක මම අහන්න කැමතියි